අදාරගෙන ආවේ පොඩි ටෙස්ටින් වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දැක්ක ගමන් මේක පේනවා ඇති මොකක්ද කියලා. ඉතින් අද ගෙනාවේ ටිකක් ලොකු ඇම්ප් එකක්. ලොකු ඒකට මේකේ ප්‍රමාණය නම් එච්චර ලොකුවක් නැහැ. හැබැයි මේකේ වොට් ගන්න නම් සඳහන් කරලා තිබුණා වොට් 240ක් විදිහට. ඒ කියන්නේ ස්ටීරියෝ වොට් 120 දෙපැත්තට වොට් 240ක් කියලා තමයි මේක සඳහන් කරලා තිබුණේ. ඉතින් මෙතන අපිට පේනවා තියෙනවා ස්පීකර් අවුට් දෙක, ඒ වගේම වෝල්ටේජ් ඉන්පුට් එක සහ අපේ ලයින් ඉන් එක. ඉතින් මෙතන පොඩි ප්‍රීසෙට් දෙකක් දීලා තියෙනවා අපිට වොලියම් අඩු වැඩි කරගන්න. ඉතින් එච්චරයි මේකේ අපිට කතා කරන්න තියෙන්නේ. මෙතන තමයි මොඩල් නම්බර් එක තියෙන වලට බලා ගන්න පුළුවන් ඕඩර් කරනවා නම්. මෙතන සඳහන් කරලා තියෙනවා XHM543 කියලා තියෙන එක තමයි මොඩල් එක වෙන්නේ. අපි මේක සම්බන්ධ කරලා චෙක් කරලා බලමු මේකේ සවුන්ඩ් එක කොහොමද කියලා. ඉතින් ඒ කියපු විදිහටම ලොකු සවුන්ඩ් එකක් එනවද කියලා බලමු. ඉතින් මම මේකට ලොකු ස්පීකර් එකක් සම්බන්ධ කරගන්නවා. ඒ වගේම USB කිට් එකක් තමයි මම මේකට චෙක් කරන්න යොදාගන්නේ. අපි බලමු සවුන්ඩ් එක කොහොමද කියලා. හරි, ඔන්න මම මේකේ ඔක්කොම ටික දැන් සම්බන්ධ කරගත්තා. මෙතන මම එක ලයින් එකකට පොඩි ස්පීකර් එකකුත් ඒ වගේම අනිත් ලයින් එකට ලොකු ස්පීකර් එකක් සම්බන්ධ කරගත්තා. මොකද මට ලොකු ස්පීකර් දෙකක් නැහැ දෙපැත්තට සමානව දාගන්න. අපි මේ විදිහට චෙක් කරලා බලමු. ඉතින් මෙන්න මෙතන තමයි ඉන්පුට් එක තියෙන්නේ. ඉතින් ඉන්පුට් එකට ආපු වයර් එක මම මෙතන මේ පොඩි සොකට් එක USB කිට් එකට එන සොකට් එක මාරු කරගත්තා. එතකොට මට කෙලින්ම ඒක USB කිට් එකට සම්බන්ධ කරගන්න ලේසි නිසා. ඉතින් ඒ වගේම 12 volts තමයි මම මේකට දෙන්නේ චෙක් කරගන්න. ඉතින් එච්චරයි මේකේ සම්බන්ධ කරගන්න තියෙන්නේ. අපි චෙක් කරලා බලමු. වොලියම් එක පොඩ්ඩක් අඩු කරගන්න මෙතන. කොහොමද දන්නේ තියෙන්නේ. අඩු කරලම තමයි ඇවිල්ලා තියෙන්නේ වොලියම්. රයිට්. අපි සප්ලයි දීලා චෙක් කරලා බලමු දැන් මේක කොහොමද කියලා. රයිට්. මම සප්ලයි දෙනවා දැන්. මේකේ පොඩි LED එකක් තියෙනවා. ඒක පත්තු වෙනවා පේනවා. රයිට්. මම පෙන් එකත් මේකට ගහ ගන්නවා. අපි සවුන්ඩ්ස් වැඩි කරලා බලමු. ඉතින් ඒ කිව්වා වගේම ගොඩක් ලොකු සවුන්ඩ් එකක් එනවා මේකේ. IC එක නම් රත් වෙන්නේ නැහැ. මොකුත් පොඩ්ඩක් රත් වෙන පාටක් නැහැ. ගොඩක් හොඳයි වගේ ඇම්ප් එක පෙනුමෙන්. සවුන්ඩ් එකත් ක්වොලිටි. හොඳයි, ඔයාලට කියන්න බැරුණානේ මේ ඇම්ප් එක එන්නේ මෙන්න මේ විදිහට පැකින් එකක. ඉතින් මේක අපි ගෙන්නනකොටම එන්නේ මේ වගේ ප්ලාස්ටික් වගේ කවර් එකක. ඉතින් මොන මේ විදිහට තමයි ඇම්ප් එක එන්නේ. පොඩි කේබල් එකකුත් එක්ක තමයි ඇම්ප් එක එන්නේ. ඉතින් හීට් සින්ක් එක මේ විදිහට සම්බන්ධ කරලා තිනවා මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා. ඔච්චරයි. ඉතින් අපි ගෙන්නනකොට ඇම්ප් එක අපට හම්බෙන විදිය. ඉතින් අපි යමු නැවතත් අපේ
චෙක් කරපු වීඩියෝ එක. ඉතින් මේ ඇම්ප් එක මට තේරෙන විදිහට නම් ගොඩක් හොඳ සවුන්ඩ් එකක් එනවා. ඉතින් ඒ වගේම රත් වෙන්නේ නැහැ. මම ටිකක් වෙලා දාලා තිබ්බා ඒත් රත් වෙන්නේ නැහැ. අපි හිට් සින්ක් එක ගලවලා බලමු තව ටිකකින්. ඉතින් මේ ඇම්ප් එක මටකින් ගොඩක් දෙනා ආපු දෙයක් තමයි මේවා මිල කීයක් වෙනවද කියලා. ඉතින් මේ තියෙන්නේ මම ගෙනාපු මිල. ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඔයාලට පේනවා ඇති මෙතන TPA 3116 D2 audio ampere මෙතන ගහලා තියෙනවා වොට් 120 වැඩි කිරීම 2 කියලා. ඉතින් මට මෙහෙම ගලින් උනේ 15 වගේ සත ගණක් තමයි උනේ. ඉතින් මේක ලංකා මුදලත් එක්ක කන්වර්ට් කරලා බලුවොත් රුපියල් 600ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඔයාලත් ඕඩර් කරලා බලන්න. මම දැන් ලංකාවෙත් ගන්න ඇති. හොඳ ක්වොලිටි සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඔහොම තමයි ඇම්ප් එක තියෙන්නේ. ඉතින් මේකට වෝල්ට් 24ක් වෙනකන් දෙන්න පුළුවන් කියලා තිබුණා. ඉතින් මම නම් දුන්නේ වෝල්ට් 12යි මේකට. ඒත් හොඳ ක්වොලිටි සවුන්ඩ් එකක් තියෙනවා. ලොකු ස්පීකර් එක හොඳටම දැනෙන්න වැඩි කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් අරගෙන බලන්න ගොඩක් හොඳ ඇම්ප් එකක්. අපි බලමු මේකේ හිට් සින්ක් එක ගලවලා කොහොමද කියලා මේක තියෙන්නේ. right ඔයාලට පේනවා ඇති ඇම්ප් එක හොඳට පැහැදිලිව පේනවා. ඉතින් ඔන්න ඔක තමයි ඇම්ප් එක. TPA 3116 D2 තමයි සඳහන් කරලා තියෙන IC එක. IC එකේ heat sink එක නම් නිකම්ම වගේ තියෙන්නේ හෙල වෙනවත් එක්ක. ඒක නම් එච්චර quality එකට fit කරලා නැහැ වගේ. නිකම්ම ගලවන්න පුළුවන්. ඔව්. ඉතින් ඔන්නම තමයි IC එක සම්බන්ධ කරලා තිබුණේ heat sink එක. ඔයාලට පේන ඇති ගොඩක් පොඩි IC එක. වෙන විශේෂයක් නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක්ම පැහැදිලිව පොඩි IC එකකින් තමයි එච්චර වොට් ගාණක් දෙනවා කියලා තියෙන්නේ. ඉතින් වොට් 240ක් කියලා මේකේ සඳහන් කරලා තිබුණාට ඇත්තම වොට් ගාණ අපේ data sheet වලින් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් ගොඩක් ලොකු සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් දැන් මේක නැවත හයි කරන්න බෑ. ඔයාලට මේක ගලවලා පෙන්වනවා වගේ heat sink එක මට දැන් සම්බන්ධ කරගන්න බෑ මේකට මේ ගම් එක නැතුව. ඉතින් කම්පවුන්ඩ් දාලා තමයි මේක නැවත ෆිට කරගන්න වෙන්නේ. ඉතින් කොහොම හරි ඔන්න ඔයාලට අද ගෙනාව ගොඩක් හොඳ ලොකු ඇම්ප් එකක් වොට් 240ක් අවුට් කරන්න පුළුවන් ඇම්ප් එකක්. ඉතින් ඔයාලත් ඕඩර් කරලා බලන්න ලංකාවේ ගන්න නැත්නම් මම ලින්ක් එක පහළ දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට ඒකෙන් බලලා ඕඩර් කරගන්න පුළුවන්. ගොඩක් හොඳයි, ක්වොලිටි හොඳයි. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. තව ඇම්ප්ලිෆයර් බෝඩ් කීපයක් මම ඔයාලට ගේනවා. ඉතින් ඒවත් ඉදිරියේදී බලන්න. හොඳ නරක හැමදේම කමෙන්ට් කරන්න. අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.